ඒයි දැන් සාමාන්‍ය වැඩක්වත් කරගන්න බෑ, මාර මහන්සියක් දැනෙනවා නේද? කෑමක් දැක්කත් කන්න ආසාවක් නෑ, කන කෑම ටිකක් දිරව ගන්න බැරුව බඩ පිම්බිලා වගේ නේද? එහෙම වෙන්නේ ඔහෙගේ අක්මාවේ පිරලා තියෙන මේ තෙල් නිසයි. මේකට හරියට බෙහෙත් කරේ නැත්තම් බරපතල සිරෝසිස් තත්ත්වය ඇති වෙලා අක්මාවේ පිළිකා හැදෙනවා. මොකටද එච්චර විදවන්නේ? මේකට හොඳම බෙහෙත අපේ රටේම තියෙද්දි. අක්මාවේ ආරක්ෂකයා කියලා හඳුන්වන හොඳම බෙහෙත තමයි හීන් බෝවිටියා කියන්නේ. මේ අක්මා ලෙඩ විතරක් නෙවෙයි, කොලෙස්ටරෝල්, දියවැඩියාව, අර්ශස්, මුත්‍රා රෝග, රක්තහීනතාව, දද කුෂ්ඨ වගේ ලෙඩ ගොඩකට සුව දෙන මේ හීන් බෝවිටියා තරම් වටින දිවෝසුවක් තවත් නෑ. මේ කොළ ටිකක් අරන් ඩීහයිඩ්‍රේට් කරලා කුඩු කරලා තම්බලා බොන්න තමයි තියෙන්නේ. හීන් බෝවිටියා හොයාගන්න පුළුවන් අය මේක ඒ විදිහට හදන් බොන්න. ඒත් මේක හොයාගන්න බැරි කාර්යබහුල ඔයාට තියෙන හොඳම විසඳුම තමයි මේක. මේ තමයි ඩ්‍රයි මැජික් හීන් බෝවිටියා පානය. 100%ක් ස්වභාවික හීන් බෝවිටියා කොළ සහ මල්වල ඖෂධීය ගුණය රැකෙන විදිහට නිවැරදි තාක්ෂණය භාවිතයෙන් ඩීහයිඩ්‍රේට් කරලා තමයි මේ පැකට් එක සකස් කරලා තියෙන්නේ. ඔෆිස් එකේ හිටියත් ගමනක් ගියත් මේක ඔයාට හරිම ලේසියෙන් හදාගෙන බොන්න පුළුවන්. අය ඉතින් වේලන්න කොටන්න මුකුත් නෑ. ඉතින් මං කලින් කිව්ව ලෙඩ තියෙන අයට ඒවා හොද කරගන්නත් ඒ ලෙඩ නැති අයට ලෙඩ නොවී ඔන්නත් හොඳම ස්වභාවික විසඳුම තමයි ඩ්‍රයි මැජික් හීන් බෝවිටියා පානය. මේ වටිනා ඖෂධය ගෙදරටම ගෙන්වා ගන්න දැම්ම පහලින් පෙන්නන අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ලංකාවේ කොහෙ හිටියත් අපි ඩිලිවර් කරනවා.